ඔක්කොම ඇට මිදුළු ලේ මස් නහර වලින් යේසුස් වහන්සේගේ නාමයෙන් සියලු අන්ධකාර බලවේග යක්ෂ ආත්ම අතහැරලා යන්නට අණ කරනවා. යේසුස් වහන්සේගේ ලේවල බලයෙන්, යේසුස් වහන්සේගේ ජීවමාන නාමයෙන්, නාසරීය යේසුස් වහන්සේගේ නාමයෙන් මේ කකුලේ තියෙන අමාරුවත් සමග සෑම ව්‍යාජ අන්ධකාර ආත්මයක් දුර වෙනවා යේසුස්ගේ නාමයෙන්. දැන් යේසුස්ගේ ලේවල බලයෙන් මම සුව වෙනවා. මොනවද වෙන්නේ? මොකද්ද දැනෙන්නේ? මොකද්ද වෙන්නේ? මොකද වෙන්නේ? පාද හිරි වැටෙන එක. ඒ යේසුස් වහන්සේගේ නාමයෙන් මන් යේසුස් වහන්සේගේ නාමයෙන් නිදහස් වෙන ගසන්න. අර පැත්ත හැරෙන්න. අවුරුදු 5ක් කාලයක් තිස්සේ කකුල හිරි වැටෙනවා ඇත්තේ. දැන් මොකද උනේ? දැන් ටික සුවයි ටික. දැන් සුවයි. අවුරුදු 5කට පස්සේ දෙවියන් වහන්සේ කරා දෙවියන් වහන්සේට මහිම වේවා.